පේනවා නැන්ද මට එහෙම ඈ ඇත්තම චරිතෙටනේ මම මේ කතා කර කර අහන්නේ දැන් පේනවාද එහෙම සියලුම පිරිමි බලන්ඩ ඔබේ නෝනයි ඔබේ අම්මයි මා අර කී ලෙංගතු කමින් ඉන්නවද එහෙම නැත්නම් ඔබටද ඉසේ රදයක් වි ඔබටද කම්පාව ඇතිකොට ඔබද පිස්සෙක් කොට ණයයි පොළඟයි වාගේ කා ගන්නවාද අර්බුදද ගැටුම්ද නින්දාවද ගේ ඇතුළ ගිනි ගෙයක්සේ ඇවිලෙනවාද හොඳට බලන්න ධර්මයට එකඟව බලන්න සුවකීය ජීවිතය දිහා බලන්න එතකොට පින්නතුනි ගෙදර නැමති පරිසරය මංගල්‍යයක්ද අවමංගල්‍යයක්ද කියලා ඔබට පේනවා ඇති දැන් බාල පරම්පරාව කොහොමද හදන්නේ අම්මලා අර යුද්ධයේ ඇතුලේ කොහොමද හදන්නේ කුල දෙටුවන්ට ගරු කරපන් ඉගැන්වෙහැකිද කොල්ලන්ට බෑ ළමයි අනුකරණය කරන මේ මෙතන චූටි පැටියෙක් හිටියා දැන් හීම් පැට්ටෙක් හිටියා ඒ පැටියම තමයි අර ඉන්නේ බෝතලේ ඕක වඳින්න දන්නේ චූටි පැටියා වඳින්න දන්නේ නැහනේ තව මං බලාගෙන මේ වටේම ඉන්න අය දිහා කොල්ලා බලනවා බැලුවාම ඔක්කොම මෙහෙම ඉන්නවා ඌත් එහෙම කරනවා හැබැයි ළමා සිඟිති සෙල්ලක්කාර දුවන හිත තියෙන චූටි එකාට එකපාරම ආපහු වෙනස් වෙනවා වෙනස් වෙලා ප්‍රകൃතියට එනකොට ආපහු බලලා ඌ අයත් වැඳ ගන්නවා මං බලන්න හිටියේ පන්සිල් දෙමින් කොල්ලා දිහා හේතුව ඒ නිකැලැල් වයසේ දරුවෝ අනුකරණය කරනවා පුතා ලෝකය අනුකරණය කරනවා ඒක තමයි ඇත්ත බත් කැව්වාම චූටි එකාගේ කෙලවැක් කෙරෙනවා සරහින්දා මිරිස් සරහින්දා දැන් නම් ගෑනු මිරිස් දෙන්නේ නැහනේ දැන් දෙන්නේ නේද අපි පොඩි කාලේ පුතා මට හොද්දට මතකයි අපේ මල්ලිලාට නංගිලාට අම්මා බත් කැව්වාම ඇයි අම්මගේ බත් එකෙන්මනේ කවන්නේ අය වෙන මච්චාරු නැහැ ඈ වට්ටක්ක පෙත්තයි අරතාපල් පෙත්තයි කැරට් පෙත්තයි පරිප්පු ඇට 3යි කඩල 8යි එහෙම දාලා පොඩි කොරාපු තම්බාපු වෙනම තිබ්බද පුතා විචූර නැහැලි නෑ නෑ අරකමයි අර හැලියමයි ඒ වයසට මුලින්ම පෙරාපු කැඳ වතුර බත් එකෙන් පෙරලා ගන්න කැඳ වතුර ඊළඟට බත් ඇට මාගලට දාන්නේ කුකුල්ලන්ට වාගේ කුකුලොන්ට වාගේ මාගලට දැම්මේ අහුලාගෙන කෑවා. ඉහෙන් බහින රෝගයක් වසංගතයක් නැහැ. පරිසරයේ ඒ තරම්ම මංගල්‍යයක් පුතා පිරිසිදුයි. විස බීජ නැහැ. අපි ඔක්කොටම පිඟන් වලට දාලා මාගල එලලා මාගලෙන් තියනවා 5-6 දෙනෙක්. 10ක් නේ පවුලේ. දරු චූටි චූටියෝ ගොඩයි අවුරුදු දෙකෙන් දෙකට. අවුරුදු දෙකේ කාගේ ඉඳලා 10 කාට යනකම් මාගලේ ඉඳගෙන කෑවහම හීන් එවුන් හලලා බාගෙට කාලා ලොකු එකාට හම්බෙච්ච එක මුලින්ම කාලා ඊට පස්සේ ඌ ඉතුරු කරපු අඩු කොට්ට අර පිඟන් වල කනවා අවසානයේ මාගලේ වැටිච්චත් කාලා මාගල විතර හැබැයි ලෙඩ නැ පරිසරයේ බෝසත් ඔයාලගේ පරිසරයේ දැන් පොඩි උන්ට මොනවද ඉගෙන ගන්න තියෙන්නේ ඉගෙන ගන්න තියෙන්නේ අම්මාගේ වෛරී ලක්ෂණ තාත්තාගේ වෛරී බේබදු ලක්ෂණ සෙල්ලක්කාර සල්ලාල විනාශකාරී උඩඟු අහංකාර සමාජයේ ඇවිල්ලා තියෙන විච්චූරණ එව්වන ඉගෙන ගන්න තියෙන්නේ හීන් එකට ඊර්ෂ්‍යාව වෛරය ක්‍රෝධය මතුවෙන අවමංගල්‍ය වූ පරිසරයක් නිර්මාණය කරන දුර්ගුණ තමා ගේ ඇතුලේ මතුවෙන්නේ. හාමුදුරුවනේ එහෙම නෑනේ අපේ ගෙදර. ගිහිල්ලා බලන්නකො. ගිහිල්ලා බලන්නකො නැද්ද කියලා.
මං උදාහරණයක් පෙන්වන්නද? පරිසරය. ඔයාලා හදලා නැහැ කියලා. සමෘද්ධිය දුන්නේ කොයි කාලෙද? සමෘද්ධිය දුන්නේ? දැන් කොච්චර කාලයක්ද කොයි කාලෙද දුන්නේ? සමෘද්ධිලාභියෝ නැද්ද පූ කුලමේ? කාගෙන කාගෙන එනවා, අහලෙනුත් දීගෙන දීගෙන එනවා. දෙන දෙන එව්වා කෑවා. දීපු දිනයක්වත් ගත්තු දිනයක්වත් කාපු කාලයක්වත් ඇවැසි නෑ. එයින්දා කාගෙන ආවා? චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිනිය ජනාධිපතිනිය වුණාට පස්සේ ආර් ප්‍රේමදාස මහත්මයා විසින් ජනාධිපතිතුමා විසින් පෙන්වලා දීලා තිබුණු සම්බර්ධන සැලසුම වූ ජනසවිය මෙවුන්දාද නවපනකින් ආරම්භ කරන්නටයි කියලා සමෘද්ධි සංකල්පය නම වෙනස් කරලා සමෘද්ධිය කියලා දාලා ඒ කටුස්සම තමයි පාට මාරු කරලා සමාජයට දැම්මා. ඒ කටුස්සමයි. ඒ මට මතකයේ හැටියට නම් 1995 96 වාගේ අවුරුදුවල. දැන් මේ වෙනමට අවුරුදු 22යි 2018 වෙනකොට. සමෘද්ධිය අරගෙන කෑවා මිසක් සමෘද්ධිමත් වුණාද? සමෘද්ධිමත් වෙලාද? පූකුලමේ එකෙක් හරි? නෑනේ. සමෘද්ධි නියාමක මහත්තයා ඉන්නවත් දන්නේ නෑ මේ ඇහෙන මානෙකවත්. සමෘද්ධි නියාමක මහත්තයා ඉන්නවා නම් පුතා උඹට මේ සමෘද්ධිලාභියෝ එකෙක් හරි මට දැන් ඇති මහත්තයා. අවුරුදු 22ක්ම කෑවා. මං ගත්තා. මං දැන් සමෘද්ධිමත්. අද ඉඳලා මට එපා. මේක නැතිම මිනිහෙකුට දෙන්න කියලා ආපහු දීපු එකක් තියෙනවද පුතා? නැහැ. හිඟන්නා හිඟන්නාමයි. මංගල්‍යයක් පහළ වෙලා නැහැ. අවමගුලමයි. සමෘද්ධිමත් වෙලා නැහැ. පින්වන්ත වෙලා නැහැ. සැපවත් වෙලා නැහැ. ගුණවත් වෙලා නැහැ. වැඩක්ද පුතා එනං? සමෘද්ධිය දෙනකොට බබා හම්බෙන්න හිටියේ. දැන් බබාට අවුරුදු 22යි. ඒකත් හිඟන්න. මෙවුන්දගේ මංගල්‍ය බලන්නකෝ අප්පා. පරිසරයේ කොහොමද මංගල්‍ය? තියෙනවද උදා වෙලා? නෑනේ පුතා. එකතන ලගින පල්වෙන කැතගතියක් තියෙන්නේ. අවමගුලක්. මගුල් ලකුණු ඕනෑ පුතා. මගුල් ලකුණු. මගුල් ලකුණු තියෙන්න නම් කරණීය මත් කුසලේන යන්තං සන්තම් පදං අபிසමෙච්ච සක්කෝ ජෝච සූජෝච සුවචෝ චස් මුදුවනති මානි සන්තුස්සකෝච සුභරෝච අපකිච්චෝච සල්ල උඛ උත්ති සන්තේන්ද්‍රයෝච නිපකෝච අප්පගම්බෝ කුලේසු අනනුගිද්දෝ නච කුද්දං සමාචරේ කිංචේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යං සුඛිනෝ වා කේමිනොන්තු සම්භේ සත්තා භවන්තු සුඛිතත්තා. මොකේ ධම්ම හොම තියෙන්නේ? ඔම කියලා තියෙන්නේ කරණීය මෙත්ත සූත්‍රේ. කරණීය මෙත්ත සූත්‍රේ මොකටද අපිට? කරණීය මෙත්ත සූත්‍රේ බය අරෙන්ද? කරණීය මෙත්ත සූත්‍රයෙන් බය අරගත් එකෙක්වත් සැක අරගත් එකෙක්වත් මට නම් පේන්නේ නැහැ. කරණීය මෙත්ත සූත්‍රයෙන් මෙවුන්දලා කරගෙන තියෙන්නේ නූල් බැඳපු එක විතරයි. අපේ හඳුන්නේ සහතිකම කාරණේ
මේ ඔක්කොම කෙරේ කරණීය මෙත්ත සූත්‍රයෙන් නූල් බැඳා මිසක් බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ අමා දර්ශනයට අනුව පරිසරය හදලා නැහැ. පරිසරය හදලා නැහැ. නූල් බැඳලා තියෙන්නේ. පරිසරය හැදුවා නම් මේ පුහු සමාජය මෙහෙම තියෙන්නේ නැහැ. මං ඊයේ මට බණ තිබුණේ හලාවත. මං යද්දි මේ එහා පාරෙන් ගියේ. ඒ අනකොට මං නගරේක නැවැත්තුවා. නවත්තනකොට පුතා සද්ද විකාශන යන්ත්‍රය නගර මැද්දේ පිරිත් දේශනාව පටන් ගත්තා. මස් කඩේ අර පැත්තේ ඌරු මස් මෙහා පැත්තේ සෝකේස් වල දාලා චූටිය උන් නාවලා ගත්තා වාගේ හැම ගහපු කුකුලෝ මූදු මාළු ලෑලි දෙක තුනයි අරක්කු බාරද ඇරලා පොලිමේ කට්ටිය පින්නතුනේ කාමර ඇත කියා ලියා බෝඩ් පලකල ගණිකා මඩම්ද නැත්තේ නෙමෙයි ඒ වාට ඉහලින් යනවා පිරිත අරුවා යට උඩ යනවා පිරිත ඕම් පරිසරේ ඕම පැන්නේ පරිසරේ දැන් මංගල්‍යයක්ද ආව මංගල්‍යයන්නේ පුතා තියෙන්නේ පරිසරේ මංගල්‍යයක් නැහැ ඔය කරණීය මෙත්ත සූත්‍රයේ සද්ඝායනා කරනකොට අපි සද්ඝායනා කරන්නේ කරණීය මත්ත කුසලේන කියලා මිසක් මෙත්ත කුසලේන නෙමෙයි කරණීය මත්ත කුසලේන කියලා කියන්නේ සූත්‍රයේහි අන්තර්ගත කරුණාව දයාව මෛත්‍රිය සෙනෙහස ආලය ආදරය ලෙන්ගතුකම ඍජු බව මෘදු බව තපස වීර්‍ය ප්‍රඥාව පින්නතුනේ අල්පේච්ඡතාදී ගුණධර්මයන් ප්‍රායෝගිකව මේ සමාජයේ බෙදා ගන්නලු ක්‍රියාවට නම් වණ්ඩලු එහෙම වුණොත් සබ්බේ සත්තා භවන්තු සුඛිතත්වා සියලුම සත්වයන්ට සෞභාග්‍ය සතුට සැනසීම මංගල්‍ය උදා වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. එවැනි පරිසරයක උපදින්න ලැබීම මංගල්‍යයක්. දැන් නම් පුතේ ඉපදෙන්නේ අවමගුලකටමයි. දැන් උපදින්නේ අවමගුලකටමයි. ඇයි? දැන් මගුල් කටයුතු මගුල් ලකුණු ඇති මගුල් චර්යා ඇති සතුට සැනසීම ප්‍රීතිය නිදහස නිර්වාණය මතු කරන පරිසරයක් නෙමෙයි තියෙන්නේ. කරදර කම්කටොළු වේදනා දුක් පීඩා සහිත මතින් බියරු වැටුණු කම්මැලියන්ගෙන් ගහන සල්ලාල කම්වලින් බහුල ආත්මార్థකාමී බල ලෝභයෙන් ධන ලෝභයෙන් රාගිකාදී ලිංගික චර්යාවන්ගේ අතෘප්තකර හැඟීම් වලින් පිරුණු මිනිසුන්ගෙන් සමන්විත පරිසරයක උපදින්නේ. එතකොට පින්නතුනි නොගැටී යා නොහැකි ගැටෙනවා. උපදින්නේ වේදනා සහිත හැඟීම්මයි දැනීම්මයි. ඒවා මේ පරපුරට ගොදුරු වෙන්න වෙනවා. ළමයෙක් එළියට දාන්න බයයි. කුලියාපිටිය මාධ්‍ය මහා විද්‍යාලයේ මුරකරුද කුඩු විකුණනකොට එච්චර දුර නෙමෙයි ඉහ ඉද්දර කුලියාපිටිය මාධ්‍ය මහා විද්‍යාලේ කොල්ලා අඳින්නේ සුදුමලු. මං කිව්වේ මේ උන්දලාගේ රංගපෑම වාගේ එකක් කියලා. කොල්ලා අඳින්නේ සුදු කලිසමයි සුදු කමිසෙයි. මුරට යනවා ප්‍රියමනාප මුරකරු. දරුවන්ට ආදරෙයි වගේ පෙන්වා විකුණා තියන්නේ කුඩුනම් ඌ කලේ හරි රඟපෑමක්ද? සැබෑ මුරකරුගේ චරිතේ රඟපාලාද? නෑනේ වෙස් වලාගත්ත චරිතයකින් මගුලක් වෙනුවට සිද්ධ කළේ අවමගුලක්. ඔබේ ගෙදර
අම්මා හැටියට තාත්තා හැටියට ඔබ සිද්ධ කරන්නේ දාව මගුලක්. ගෑනිට ෆෝන් දෙකයි, මිනිහට ෆෝන් දෙකයි, කෙල්ලට ෆෝන් එකයි, කොල්ලට ෆෝන් එකයි, ලෑන් ෆෝන් එකයි, ෆෝන් හතයි. තොරතුරු හුවමාරු මධ්‍යස්ථානයේ වාගේ පුතා. ගෙදර සමෘද්ධියට තම හම්බෙන්නේ 3000යි. ෆෝන් බිල 7000යි. මෙවුන්ට අපච්චියේ සමෘද්ධියක් වෙයිද? මංගල්‍යයක් උදා වෙයිද? නැ. මම මේ ඇත්ත ලෝකේ ගැන පුතා කියන්නේ. පුහු ලෝකේ ගැන නෙමෙයි. බණ කියනවා කියලා ඇස් පියා ගනියව්. සියලු සත්වයෝ සුවපත් වේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. මටත් කිව්ව හැකි පුතා. මෙවුන්දලගේ මායමකට මේ එකතු වෙලා මටත් මායමක් කළ හැකි. නමුත් පින්නතුනේ, ඒ බොරු කරනවා මන් දකින්න කැමති නැහැ. සිල් තිබිලා හැපේ. පන්සිල් තිබිලා ඕනේ 8 සිල් ගන්න. මේ උන්දලාට පහත් නැතුව 8ට පැනලා. ඈ මේ සිල් ගන්න එක ගෑණියක් හරි මට කියන්නකෝ. පන්සිල් රැකලාද 8 සිල් රකින්න හදන්නේ? මේ එක කාන්තාවක්වත් සිල් ගන්න ගියාට පන්සිල් රකින්න. හාමුදුරුවෝ කොහොමද එහෙම කියන්නේ? එහෙම කියන්නේ මම බෞද්ධ දර්ශනේ දන්නේ හින්දා. මොකද්ද අපි රකින්නේ නැත්තේ? රකින්නේ නැත්තේ මැද සිල්පදේ. කාමයේ වරදවා හැසිරීමෙන් වැළකී ජීවත් වෙමි කියන සිල්පදේ රකින්නවද? මට කියන්න රකින්නවද? රකින්නේ තමයි. රකින්න මං හොඳට දන්නවා. එතකොට මේ පහ රකින් නැතුව 8ට පෑන්නේ කොහොමද? පහ රකින් නැතුව 8ට පෑන්නේ කොහොමද? අවසානයේ 8 5 දෙකම නෑ අම්මා. 8 5 නොදන්නා ජඩයකි මේක කළේ. 8 5 නොදන්නා ජඩයකි මේක කළේ කියලා තියන්නේ ඇයි? නොහික්මුණු සිල් නැති අය තමයි පුතා පව් කරන්නේ කියන එක අරකේ කියනවා. අටසිල් දන්නෙත් නැති, පන්සිල් දන්නෙත් නැති පව්කාර වැඩක් කියලා කියන්නේ. අට පහ දන්නේ නැති ජඩයා කිව්වේ. ඒක තමයි අපි මේ ජඩගතියෙන් මැරිලා යනවා අම්මා. වැඩක් නැති. ඒ හින්දා ඉස්සර වෙලා පහ ඉගෙන ගන්න ඕනේ. මැද සිල් පදේ. අම්මලා සත්තු මරන්නේ නැතුව ඇති හීන් හීන් උකුණෝ මකුණෝ. අරුම් මෙව් මැරුවාට අලියෝ කොටියෝ වගවලස්සු මරන්නේ මරන්නේ. මීයාට කතුර තිබ්බාට පූසා ගෙනල්ලා මීයා ඉන්න මුල්ලෙන් තිබ්බාට මම මැරුවේ නෑ. එහෙම නේද? එහෙම එහෙම මෙවුන්දලාගේ සිල්. අපි හිතමුකෝ සත්තු මරන්නේ නෑ, හොරකම් කරන්නේ නෑ, බොරු කියන්නේ, අරක්කු බොන්නේ. හැබැයි කාමයේ වරදවා හැසිරෙන්නේ නැද්ද? මොකද්ද කාමයේ වරදවා හැසිරෙනවා කියන්නේ? දැන් මේ උන්දලා මෙච්චර කාලයක් ඉගෙනගෙන තියෙන කාමයේ වරදවා හැසිරීම මාත් දැනගන්න එපැයි. ඇත්තට මොකද්ද අපි රැකපු සිල්පදේ? දැන් රැක්කා නම් ඔයාලට පේන්න එපා මේ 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 කියන වැරදි වලින් අත මිදිලා ජීවත් වෙන්න මම ඒ සිල්පදේ රැකගත්තා. එහෙම එකක් පේන්න නැත්නම් රැක්කේ නෑ තමයි. ඇහ, කන, නාසය, දිව, ශරීරය සහ මනෝ ඉන්ද්‍රිය කියන ෂට් ඉන්ද්‍රියම් පිනවීම කාමය, වැරදි විදියට පිනවීම කාමය, වරදවා හැසිරීම. අජ්ජයිමංච දිවසං උපෝසතං උපෝසාමි අට්ඨංග සමන්නාගතං සීලං සමාදියාමි. සිල් ගන්න ගියාම එහෙම වාක්‍යයක් කියනවා නේද? ඈ
මොකදේ කියන්නේ? එහෙම මෙහෙ කියන්නේ නැද්ද? ඈ? පූ කොළමේ මේ පැත්තේ කියන්නේ නැද්ද? ඒක හාඳුරුවෝ කිව්වා අපිත් කිව්වා. ඈ? හාඳුරුවෝ කිව්වා අපිත් කිව්වා. හාඳුරුවෝ ගියා අපිත් ගියා. කොහටද? අපායට. අපායට ගියේ. අය වෙන කොහටවත් නෙමෙයි. අගමුල නැතුව යන ගමනේ ඉතිරි වෙන්නේ එහෙම තමයි. අපාය තමයි ඉතුරු වෙන්නේ. ඕකේ කියන්නේ උදාගිරි පර්වතයෙන් සූර්යයා උදා වූ තැන සිට අවරගිර පර්වතයෙන් සූර්යයා බැස යන මොහොත දක්වා වූ දිවා කාලය අජ්ජ ඉමංච දිවසං. දිවා කාලය මුළුල්ලෙහිම මාමේ සමාදම් වෙන අෂ්ටාංග උපෝසත සීලය ප්‍රතිපත්තිගරුකව ශික්ෂාකාමීව විනයගරුකව නිර්වාණ අභිමුඛව සිට ආරක්ෂා කරන්නට එහි සරන්නට මා දිවුරුම් දෙමි, මා ප්‍රතිඥා දෙමි. එතකොට අම්මලා සිල් ගත්ත දවස මතක් කරන්න. උදේට දුන්නු දානෙත් වැළඳුවා, 10ට ගිලම් පසත් වැළඳුවා, දවල්ට දුන්නු දානෙත් වැළඳුවා, දෙකට දුන්න ගිලම් පසත් වැළඳුවා, තුනට මල්ලත් තරම් පැන්න. තුනට මල්ලත් තරම් පැන්න. දැන් අජ්ජ විමංච දිවසන්ද කොහෙද අම්ම පැන්නේ? කොහෙද තුනට පැන්නේ? මට කියන්න. කාමයේ වරදවා හැසිරෙන්න පැන්නේ. වෙන මොනවට වන්දෙමෙ? රෑටත් වටමලුවක් ඉතර එක සමතලා කරලා අනුන්ගේ හීන් එවුන් දෙන්නෙක් හරි දෙපැත්තෙන් තියාගෙන පෙරේතකමට අහිමි වෙලා ගිය දරුසෙනෙහස ආපහු විඳින්ද අනුන්ගේ හීන් එවුන් ගන්නවා. අරගෙන අර රැලි වැටිච්චි හං වෙච්චි මැරිච්චි හැම ඉදිරියෙන් තියාගෙන මෙවුන්දා හිතේ පෙරේතකොමට බුදියනවා. ඒකටනේ දිව්වේ. නැත්තං ඔය නාකි වයසේ කොහෙද දුවන්නේ? කොහෙද පනින්නේ? විවේකීව ඉඳපන් නාකි නොහැකි. එතකොට විවේකීව ඉන්න එපැයි. අපි විවේකය නෑ තවම. අපි හීලෑ නෑ තවම. පන්සලට එන්න බෑ. ගෙදර පුළුවන්නේ සිල් ගන්න. ගෙදර පුළුවන්නේ පින් කරන්න. දන් දෙන්න. භාවනා කරන්න. කරුණාව දයාව මෛත්‍රිය සෙනෙහස වපුරවන්න. නොසැලී ඉන්න. සංස්කෘතියන්ගේ විපර්යාසයෙන් ගොඩනැගෙන විවිධ සමාජ තල ඔස්සේ හැදුණු වැඩුණු දරුවෝ මුණුපුරෝ කරන කෙනෙහිලිකන් විඳගන්නට පෞරුෂය තනාගෙන තිබුණා නම් අම්මා අකම්පිත මිනිසකු ලෙස මහලු නිවාසයට දුවන්නේ නැතිව ගෙවල් ගෙවල් ගානේ ගිහිල්ලා අරකි මට සලකන්නේ අරක මට සලකන්නේ. ඒකයි ගෑණී දෙන්නා හොයාගෙන ඇවිල්ලා පේන්නේ කාලා බීලා කාර් එකේ යන්නේ මට නෑ. කරකිට කඹරනවා. කඹුරාපිය මේකා කරවා. මේ උන්දලා සිල් අරගෙන කරන්නේ. පරිසරේ මාව මගුලක්. පරිසරේ මාව මගුලක්. මා ඔය කිව්වේ එකක් දෙකක්. සමස්ත ලංකා පරිසරයේම අවමගුලක් කොට පාලකයෝ සමහර පූජකයෝ ඒ අයද පින්නතුනේ මේ අවමගුලේ කොටස්කරුවෝ හැටියට මුල් පෙළේ ඇත්තෝ හැටියට ඉන්නේ. පැවිද්දෝ දෙන්නෝ අපේ හාමුදුරනේ සමාව අවසර. මේ සමාජයේ තියෙන අවමගුලට මගුල් කටයුතු නොවන පරිසරය නිර්මාණය කිරීමට පැවිද්දෝද වග කිව යුතුයි. පැවිද්දා පෙර ගමන් කරුවෙකු හැටියට ආධ්‍යාත්මයෙන් මඟ පෙන්වුවා නම් මා හිතනවා ඔහොම වෙන්න. කොටසක් ව්‍යවස්ථාවේ අර වගන්තිය හරි කියලා එක මිනිහ පස්සේ යනවා. කොටසක් ඒ වගන්තිය වැරදි කියලා නඩු දානවා. ඒ පස්සේ කොටසක් යනවා. එක පැත්තකටම නැතුව ජනතා විමුක්ති පෙරමුණ කෑ ගහනකොට කොටසක් ඒ වේදිකාවේ ඉඳගෙන ඒ පැත්තට යනවා.
අගක් මුලක් නැති මගක් පෙන්නාපු මෛත්‍රීපාල සිරිසේනාපේ ජනාධිපතිතුමා පස්සේ කොටසක් යන මේ ඔක්කොම පුතා පෙරේතකමට යන ගතියක්නේ මට පේන්නේ. සංඝයා වහන්සේලා මේ පස්සේ යන්නේ පෙරේතකමට. නැත්තං අපි බුදුහාඳුරුවන්ගේ ගෝලයෝ නම් බුදුහාඳුරුවන්ගේ පුත්තු නම් බුදුහාඳුරුවොත් එක්ක යනවා මිසක් අය මොනවාද එක එක මිනිහා පස්සේ යන්නේ. අපේ මතේ අපි කියනවා මිසක් ඇයි එක එක මතවලට වහල් වෙලා යට වෙලා කතා කරන්නේ? සැබෑ රාජ්‍ය පරිපාලනයේ මේකයි කියලා කියන්න ඇයි බුදුහාඳුරුව දේශනා කොට වදාළ ත්‍රිපිටකයේ කොහෙවත් ඇත්තේම නැද්ද? තියෙනවා. ඔය මල්ලට වැටිලා මුට්ටියට වැටිලා යන ගමන හාමුදුරුවනේ අවමගුලක් උදා කරන, බොදුනු පරිසරය විනාශ කරන, සිහල පරිසරය විනාශ කරන, හෙළ සංස්කෘතික වටපිටාව පරිසරය විනාශ කරන පෞකාර ගමනක් කියන එක මට පේනවා. ඒ නිසා භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියන සිව්වනක් පිරිසම එකතු වෙලා ගොඩනැගිය යුතුයි මහා මංගල්‍යයක් වූ, හැමතෙම සතුට සැනසීම ප්‍රීතිය දනවන, කරුණාව දයාව මෛත්‍රිය ගොඩනැගෙන පරිසර පද්ධතිය. ඒකට ලෞතුරා බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ මේ මහා මංගල සූත්‍රය, කරණීය මෙත්ත සූත්‍රය, පරාභව සූත්‍රය, වසල සූත්‍රය, ව්‍යග්ගපජ්ජ සූත්‍රය, ධම්මික සූත්‍රය, සිංහා ලෝවාද සූත්‍රය වැනි සූත්‍ර ධර්ම දේශනා අධ්‍යයනය කළ යුතුයි, ප්‍රායෝගීකරණය කළ යුතුයි. එසේ නොවන්නේ වී නම් අවමගුලක් මිසක් මගුලක් පරිසරය තුළ නොදැකිය හැකි. දෙවැනි කාරණේ පින්නතුනේ පුබ්බේත කතපුඤ්ඤතා, පෙර කරන ලද පින් ඇති බව මංගල්‍යයක්ලු. පෙර කරන ලද පින් කියන්නේ මොනවද? ඈ පෙර කරන ලද පින් මංගල්‍යයක් නම් පෙර කරන ලද පව් අවමංගල්‍යයක්නේ. එතකොට පෙර කරන ලද පින් පව් යයි මේ කියන්නේ කුමක්ද? පෙර පෙර භවයන්හිදී කරන ලද කුසල් අකුසල් කියලා පව්පින් කියලා ඔබ කියනවා. හැබැයි පෙර භවයන්හිදී විතරක් නෙමෙයි. ඇයි මේ භවයේ කරපුවා? මේ භවයේ කරපුවා අතීතයේ ටික පෙර නෙමෙයිද? ඈ අතීතයේ කරපුවා පෙරට අහුවෙන්නේ නැද්ද? අහුවෙනවා අහුවෙනවා පින්නතුනි. අද ඔබ මෙතන ඉඳගන්න පෙර කරපුවා ඔක්කොමත් පෙර ඒවම තමයි. දැන් කවුරු හරි එනින් ගමන් බනහන්ඩ කට්ටිය එනවා, එනවා දිහා බලාගෙන ඉඳලා එකෙක් ගෙට පැනලා ලාච්චුවේ තිබිච්චි මෙවුන්දලාගේ රත්තරම් බඩු ටික ඔක්කොම පන්නලා ඌත් ඇවිල්ලා දම් සභා මණ්ඩපේ ඉඳගෙන ඉස්සරහම බනහනවා. දැන් බලනකොට සිරිපාලත් බනහනවා. ගමේ කතාවක් යනවා, සිරිපාලයා ඔය පැත්තේ ගියා. මේ දම් සභා මණ්ඩපේ මාය සාක්ෂියක් දෙනවා, නෑ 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 සිරිපාල බණ ඇහුවනි ඉස්සරහම ඉඳගෙන, අපි දැක්කනේ. සිරිපාල ඔතෙන්ට ආවෙන්නේ. නමුත් සිරිපාලයා කෙරුවේ කට්ටිය මග අරිනකන් ඉඳලා රත්තරන් ටික හොරකම් කරලා පන්නලා බණ අහන්න ආවා සාක්ෂිය නැති කරන්නට, මිනිහා නිවැරදි බව පෙන්වන්නට. අවසානයේ පින්නතුනි වෙලාවට තිබුණා හයි කරපු කැමරාවක්. හයි කරපු කැමරාවේ සටහන් වෙලා තියෙනවා සිරිපාලයා හොරකම් කරලා රත්තරන් ටික පන්නලා බනහන්න එනවා. දැන් පැය දෙකකට කලින් සිද්ධ වුණේ අර දත්ත ටික බලලා සිරිපාලයා බනහලා නැගිටිනකොටම පොලිසියෙන් ඇවිල්ලා මාංචුවක් දානවා.
පුතා අරගේ බිඳල රත්තරං හොරකං කෙරුවාට මේ ඔහු සිද්ධ කළ පැය දෙකකට පෙර සිද්ධ කළ අවමගුල නිසාවෙන් ඔහුට අවමංගල්‍ය දායක ප්‍රතිඵලයක් උදා වුණා. පෙර කරපු එකක් පින්නතුනි. කුසල් තියෙනවා හැම පෙර කරන ලද කුසල් තියෙනවා. මට හොඳට මතකයි. අම්මා කෙනෙක් පොඩි පැල්පතක් දරුවාවත් තුරුල් කරගෙන ගිනි තැප තැප එවුන්දාගේ මඤ්ඤොක්කා ගස්තික අලියා ගලවන්න එනවාට මෙවුන්දා ඉන්නවා. මෙවුන්දාට නිින්ද යාගෙන එනකොටම අලියා හීන් සැරේ ඇවිල්ලා මඤ්ඤොක්කා පඳුරක් ඇල්ලුවා. අල්ලනකොට ඒක දණ්ඩක් කැඩෙනවා මෙවුන්දාට ඇහුණා. එවුන්දා අලියාට කියනවා, අනේ පුතා ඔච්චරමයි තියෙන්නේ, මේ චූටි එකටයි මටයි වේලක් කර වේලක්වත් කණ්ඩ තියෙන ඔය මඤ්ඤොක්ක දණ්ඩත් උඹ ඇදගෙන ගියපුවාම ඔච්චර කැලේ කොලේ ගස්තියෙද්දී ඇයි මේකම අල්ලන්න ආවේ, ටිකක් හිතපන් කිය මෙවුන් දහයියෙන් කිව්වලු අලියට. අලියා මෙහෙම උස්සපු මඤ්ඤොක්ක පඳුර කඩුල්ල ගාව එහෙම්මම තියලා පාරේ යන්න ගියලු පුතා. බලන්න අර මදුර වචන ටික මෙවුන්දාගේ සම්පත්තිය මේ උදුරා ගන්නේ. වෛරයයි උපදින්නේ, ද්වේෂයයි පහළ වෙන්නේ. නමුත් මෙවුන්දා මధుර වාක්‍ය ටිකක් කියාගෙන ගියා. විනාඩි තප්පර කීපයකට පෙර එවුන්දාය කටෙන් පිට වෙච්චි වචන ටික හින්දා ගලෝපු මඤ්ඤොක්කා පඳුරද ආපිට දායාද කොට තිරිසනා වෙච්චි අලියාද යන්න ගියා. බලන්නකො නැන්දම්මාට ප්‍රියශීලීව කතා කරනවා. රුස්සන්නේ නැති නැන්දම්මාට ප්‍රියශීලීව කතා කරනකොට නැන්දම්මා කාමරේට ගිහිල්ලා බුදියාගෙන, මම මේකිට වෛර කෙරුවට මේකි මට ආදරෙයි තමා. සිස් මං කරපු ගොම් වැඩක් මේ. මං හෙට උදේ ඉඳලා කෙල්ලට දැනෙන්න මං ආදරේ කරනවා. හැන්දෑවේ අම්මාට කතා කරපු වචනවල තියෙන ප්‍රියමනාප භාවය නිසා තමන්ගේ සැමියාගේ අම්මාට අම්මා කියා ආමන්ත්‍රණය කොට ඇයට ගරු කිරීම නිසා පහුවදා එළි වෙනකොට දුෂ්ටයයි පෙනුණු නැන්දම්මා මෛත්‍රී සහගත අම්මා කෙනෙක් හැටියට තමන් ඉදිරියේ පේන්න ගන්නවා. පින්නතුනේ, ලෞතුරා බුදුරජාණන් වහන්සේ අනුදැන වදාලේ පෙරකරන ලද පින් පෙරකරන ලද පව් කියන එක දැනට සෙනෙයකට කලින් අතීතයට එකතු වුණු හැම තප්පරයක් පාසාමයිති. අතීතයේ සංසාර ගමනේ නොපෙනෙන භවගාමී ජීවිතය පුරාවටම කරගෙන ආපු කුසලා කුසල ශක්තියත් මෙලව දිවි ගමනේ මේ දක්වා කරන ලද කුසලා කුසල ශක්තියත් අපිට ඉදිරියට මේ ජීවිතයේ දෝලණය වෙන්නට තල්ලු කරන්නේ. ආන් ඒ තල්ලු කරන ජීවිතය යහපත් පින් කටයුතු වැඩවලින්ම පුරවා තියේ නම් පින්නතුනි උදා වෙන්නේ මංගල්‍යයක්. ඇත්තටම ඔබට පෙර පින් තියෙනවා. මොකක් හින්දාද? ඈ පෙර පින් තිබුණු නිසා හොරි හැදිච්චි බල්ලෙක් වෙලා ඉපදුන්න. පෙර පින් තිබුණු නිසා මීහරකෙක් එළහරකෙක් උන්න. පෙර පින් තිබුණු නිසා ඌරෙක් උන්න, වගවලසෙක් උන්න, සරපයෙක් උන්න, ප්‍රේත ලෝකයකට ගියේ නැ. පෙර පින් බලය තිබුණු නිසා බුද්ධෝත්පාද කාලයක තුනුරුවන් වැඩ ඉන්නා සමයක
ඔබ මනුලොව මිනිසුන් ලෙසින් ආයු, වර්ණ, සැප, බල, ප්‍රඥා කියන මහා බල සම්පත්තියෙන් ඇතිව උත්පත්තිය ලැබලා තියෙනවා මෙතන සමූහයක්. සියලු දෙනාම මනුලොව ඉපදිලා තියෙනවා. ඒ නිසා ඔබට පෙරපින් තියෙනවා. හැබැයි පෙරපින් තිබිලා මනුලොව ඉපදුනත් ඔබ කරන ලද ඇතැම් පාප කර්මයන් නිසා මනුලොව මිනිසෙකු විඳින සැප ඔබට විඳින්න දෙන්නේ නැහැ. මනුලොව මිනිසෙකු විඳින සැප ඔබට විඳින්න දෙන්නේ නැහැ. ජීවිතයේ මගක් එනකොට තද බල රෝගාබාධයක් එනවා. තද බල රෝගාබාධයක් එනවා. රෝගාබාධය ආවහම ඔත්පොළ වෙලා ඇඳේ වැටෙනවා. අංශභාගය හැදුනා කියන්නකෝ. අංශභාගය හැදිලා ඇඳේ වැටෙනවා. අවුරුදු 45යි. ගත්තු ගෑණි ඉන්නවා. දැන් මෙවුන්දට අංශභාගය නිසා ඇඳේ මුත්‍රා යනවා, මල පහ වෙනවා. දැන් ඔබත් එක්කන් එකට සිරියහනේ නිදාගත්ත බිරිඳ ඒ ඇඳේ නිදියයිද? ඒක උඩ තට්ටුවේ ඉන්නේ. මේකා යට තට්ටුවේ කක්කුස්සිය ළඟම කාමරේ. එන්නේ උදේට. නහය අල්ලාගෙන. මේ මිනිහා ගාවට සෙනෙහ බර. දෑඟිලි එකට කොට නූල් බැඳලා වක් කරලා වතුර කියලා පිරිත් අෂ්ටක තියලා මගුල් පෝරුවේ ගොඩ කරලා මංගල රතේ කැන්දාගෙන ඇවිල්ලා පෝලා පිච්ච මල් දැමූ පිරිත් පැන් එකම කේක් කෑල්ල වවුල්ලුවාගේ දෙපැත්තෙන් උලාගෙන කාලා රිංගාපුගේ දරු පැටවුණු තුන් දෙනෙක් හදාගන්නකන් දීග කාපු මේකි උඩ තට්ටුවේ. අරක අංශභාගේ හැදිලා යට තට්ටුවේ කක්කුස්සිය ගාව. දැ කොහොමද මංගල්ලි? පෙර සංසාර ගමනේ යහපත්ව වන ලැහැබක දලුකමින් හිටපු මුව දෙනයි මුවයි දුටු දඩයක් කාරයා මුව දෙන සිටියදී මුවා මැරුවා. වෙඩි තිබ්බා. වෙඩි වැදුනා. මුවා දුක් විඳලා කැලේ රෝගාතුරව මැරිලා ගියා. මුව දෙන ටික දවසක් බලලා කුණු වෙන මුවා අතෑරලා යන්න ගියා. අර කරපු අපරාධයේ පටිසන්දෙන විදිය පුතාමේ. ඒ කරපු අපරාධයේ පටිසන්දෙන විදිය අර මුවාටයි මුව දෙනටයි කරපු අපරාධය දිත්ත ධම්ම වේදනීය වශයෙන් පටිසන්දෙන්න බැරි වුණා. එයින්ද සංසාර ගමනට එකතු වෙලා උපපජ්ජ වේදනීය අපරාපරිය වේදනීය වශයෙන් පසුපස ලුහු බඳිමින් ඇවිල්ලා විපාක දෙනවා. පින්නතුනි, වැඩිපුර ඔත්පල වෙන ලෙඩ හැදෙන්නේ තරුණ වුණාට පස්සේ. තරුණ වයසෙන් පස්සේ එක්ක තරුණ නැත්තම් මැදියම් නැත්තම් මහලු. මේ වයස් කාණ්ඩයට එනකොට තමයි ඔත්පල වෙලා තද බල නිදන්ගත රෝග මතුවෙලා දුක් විඳින්න වෙන්නේ. හේතුව තමයි බරපතල අකුසල් කරන්න පටන් ගන්න පින්නතුනි ඕනෑම සමාජයක තේරෙන්න ගත්තට පස්සේ. මේ චූටි පැටව කරනවද පුතා අපරාධ? මේ පොඩි ළමයි අපරාධ කරන්නේ. පොඩි ළමයෙකුට කර්මානුරූප රෝගයක් හැදුනොත් ඒක පෙර භවයක වළක්වන්නම බැරි අකුසල කර්මයක් භවයෙන් භවයට භවයෙන් භවයට එළවගෙන එන. හැබැයි ඔබට තාරුණ්‍යයේ විඳවන්න දෙන්නේ හිතන්න පුළුවන් කාලේ වැඩි. ඒ දුක හිතින් විඳවන ප්‍රමාණය වැඩි හින්දා පුතා. චූටියෙකුට ලෙඩක් හැදුනාට පොඩි එකාට තේරෙන්නේ නැහැ, වේදනාවවත් තේරෙන්නේ නැහැ, දුක දැනෙන්නේ නැහැ. හැබැයි තරුණ මිනිහෙක් ලෙඩ වුණොත් එහෙම මානසිකව මොන තරම් විඳිනවද? ගත්තු ගෑණි සලකන්නේ,
දෙමව්පියෝන යාළුවෝන තිබ්බු බවබෝග සම්පත්න හදාපුගේ සුවිසල්. නමුත් ඒකේ එකතැනක උඩු බැලි අතට මල මුත්‍රා ගොඩේ. මොකද්ද මම මේ ගෙවන කරුමය කියලා ලෝකයත් එක්ක ගලප ගලපා ගලප ගලපා මානසික ආතතියක් විඳින්නේ පින්නතුනේ තරුණ වයසට ආවාම. මැදියම් වයසට ආපුවාම නාකි වුණාම මැරෙන්නවත් නෑනේ කියනවා සමහරු බලන්න ගියාම පුතා. ඔළුව අත ගාලා සනසලා මං එළියට ඇවිල්ලා කියනවා කරපු පව් ගෙවන්න එපැයි මැරෙන්න. ඒකයි ඔය තියෙන්නේ කියලා අනිත් අයට කියන. එවුන්දට කියලා බෑන්. එවුන්දගේ ඔළුව අත ගාලා සනසලා එළියට ඇවිල්ලා එළියවුන්ට කියනවා ආම් බලාපියම්. කොරපු පව් ගෙවන්න ඕන. ඒක ගෙවනකන් ඔහොම තමයි. ඒක ඇත්ත. ඇති සැටියෙන් දකින්න ඕන. පින්නතුනි අපිට නිමක් නැති ආශාවන්ගෙන් පිරි අපි විවිධ දේ හොයනවා. බලන්නකො මස් කන්න ගියාම සමහරු ඔළු ගෙඩි කන්න ආසයි. සමහරු පෙනපපු කන්න ආසයි. සමහරු හෘද මාංශ කන්න ආසයි. සමහරු මස් සුද්ධ මස් කන්න ආසයි. සමහරු ඇට සහිත මස් කන්න ආසයි. සමහරු ඇට මිදුළු කන්න ආසයි. සමහරු ලේ අරගෙන මුදවාගෙන කැට කපාගෙන ලේ සහිතව කන්න ආසයි. ඔය ලේ වතුර වෙන රෝගෙ හැදෙන් ඒ කාපුවා තමයි. එහෙම රෝගීන් ඔබට ඉන්නවා නම් කම්පා වෙන්න එපා. මම මේ කියන්නේ කර්මානුරූප භාවය ලෞතුරා බුදුහාමුදුරුවෝ පෙන්වා වදාළ. මතු මතුත් සසරේ ඔබට එවැනි කර්මයක් නොවෙන්නට ඔබ එවැනි අපරාධ වලින් අත මිදී පැහැපර පින්වත් මෛත්‍රී සහගත මිනිසකු නොවුනොත් ඔබ සංසාර ගමනේ තදබල රෝගාබාධයන් අල්පායුක්ෂ ඇතිව උත්පත්තිය ලැබමින් වද වේදනා විඳිමින් මැරෙන්නට සිද්ධ වෙනවා. සත්ව හිංසා කලාපු සමාජයේදී විවිධ හැලහැප්පීම් ගැටනවලට කැරලි කෝලාහලවලට මැදි වෙලා පින්නතුනි අපේ අත අහිමිව පය අහිමිව සමහර විට අංගවිකල භාවයන්ට පත්වී දුක් විඳින්න වෙනවා. සත්ව ඝාතනයන් සත්ව හිංසාවන් කළාම හදිසි රියානතුරු වලට ලක් වෙලා මියදෙනවා. මගේ මාමණ්ඩියකගේ පුත්‍ර රත්නයක් ඊයේ රාත්‍රියේ කන්ටේනරයක් පටවාපු ලොරියකින් රේගුවේ වැඩ කෙරුවේ ඒ මල්ලිත් රේගු භූමියේදීම යට කරගෙන ගියා සේවස්ථානෙම. මැරුණා. මලකඳ මේ වෙනකොට අරන් යන්න ඇති. මා බණ කියලා ගිහිල්ලා දැන් ඒ මලගමට කන්තලේ යන්න ඕනේ. පින්නතුනි එළි වෙනකන් රෑවෙනිකන් වැඩ තියෙන මේ සමාජයේ වැඩ වැඩි වෙන්නේ කර්මානුරූප භාවය නිසා ඇති වෙන විපත්වලටද අපට මූණ දෙන්නට සහභාගී වෙන්නට අවශ්‍යයි. හේතුව සමාජ ධර්මතා පවත්වාගෙන යන්න යුතුකම් පවත්වාගෙන යන්න අපි බැඳී හිටින බැවි. ඒ නිසා අවබෝධයෙන් පින්නතුනි කරන පාපයෙන් අත මිදී පුණ්‍යවන්ත ක්‍රියාවන්හි නියලි මෙලව ජීවිතයේ අනාගතයේ සරු කරන්නටත් නිරවුල් කරන්නටත් දුක් වේදනා දුරු කරන්නටත් සසර ගමන නිරෝගී මිනිසකු ලෙස ගෙවාලන්නටත් මහා මංගල්‍යයක් කොට තුටින් දිවි ගෙවන්නට පිම් පුරා සිල් පුරන්න. එතකොට පින්නතුනි මෛත්‍රියෙන් සිල් පුරන මිනිහාට ආයුවන්න සැප බල ප්‍රඥා කියන බල සම්පත්තියෙන් ඇතිව දන් දෙන මිනිහාට ආයුවන්න සැප බල ප්‍රඥා කියන මහා බල සම්පත්තියෙන් ඇතිව පරිසරයට ආදරය කරන මිනිස්සයාට ආයුවන්න සැප බල ප්‍රඥා කියන බල සම්පත්තියෙන් ඇතිව උත්පත්ති ලැබීමේ වාසනාව ලැබෙනවා. ඒ ගුණය ඔබට ලබන්නට පුළුවන්. අවසාන කාරණයේ පින්නතුනි අත්ථ සම්මා පණීදිච්ච ඒතම් මංගල මුත්තම. ඒ නිසා චර්යාව හොඳට තියාගන්න. චර්යාව හොඳට තියාගන්න. සමහරු හිතනවා පින්නතුනි තමන් නිවැරදි කියලා. එක එක මාන්නෙන් බලලා හිතනවා මන් නිවැරදි. මගෙන් වෙන්න තියෙන යුතුයකම් වෙනවන්නේ.
ඒහින්ද මං මෙහෙම කෙරුවට කමක් නෑ. මං බලාගෙන හිටියා දැන් පන්සලේ ලොකු හාමුදුරුවන්ට මනුස්සයෙක් ඇවිල්ලා කතා කෙරුවා. මනුස්සය බීලා හිටියේ හොඳටම. වයසේ තරාතිරම බැලුවාම මට දැනුණා අවුරුදු 60කට ආසන්න ඇති. නමුත් ඔහුගේ ඇතැම් විට ඉගෙනගත් ගතියක් ඇති පොත. ආගම දහම පිළිබඳව දැක්මකුත් ඇති ආර්ථික මට්ටමේ. සමහරු සල්ලි වලින් බලනවන්නේ ආගම දහම. මම පන්සලට ගෙයක් හදලා දෙන්නා. මම පන්සලට බෝධිය බැඳලා දුන්නා. මම පන්සලට ලොකු බඩු භාණ්ඩ ටිකක් ගෙනත් දුන්නා. එහිඳ හාඳුරුව මට මොනවත් කියන්නේ නැහැ. මම මෙහෙම ගියාට බලන්නකො. මිනිහා දකින විදිය. මිනිහා හිතන හැම හරි කියලා. හැබැයි අඥානවන්ත ගමනක්. චර්යාවේ දුර්වලතාවලින් පිරිලා. අපි මිනිහෙක් හැටියට අපේ එහෙම ගති තියෙනවා නම් මෙවැනි තැනකට නැවිත් ඉන්න ඕන. ආවා කියමුකෝ. ඈතින් ඉන්න ඕන. දුරින් ඉන්න ඕන. තමන්ගේ ගෞරවයත් රැකගෙන සමාජ ගෞරවයත් රැකගෙන කටයුතු කරන්න ඕන. බැරි වෙලාවත් එයාගේ නෝනයි දරුවෝයි ඇවිත් හිටියන. ඒ දරුවන්ටයි නෝනටයි උදා වෙන තත්ත්වය මොකද්ද? කොහොමද මූණ දෙන්නේ? පිළිකුලට භාජනය වෙනවන්නේ මහ සමාජයේ ඉදිරි. අපි මිනිහෙක් වෙලත් පින්නතුනි දැඩිව හිතන්නයි ඕනෑ. අවබෝධයෙන් බලන්නයි ඕනෑ. සමහර විට මම මෙහෙම කිව්වාම හිත රිද්දවා ගනි නෑ. හිත රිද්දවා ගන්න නෙමෙයි. නැවත දවසක එවැනි චරිතයක් අපේ ඇස් ඉදිරියේ මුණ නොගැහෙන්නට භික්ෂුවක් හැටියට මා පතනෝ. ලොකු හාමුදුරුවෝ එහෙම පතනෝ. අපේ පොඩි හාමුදුරුවෝ එහෙම හිතනවා පතනෝ. අපි බලාපොරොත්තු වෙන්නේ එහෙම සමාජයක්. එහෙම පුරවැසියෝ. එහෙම බෞද්ධයෝ. ඒ නිසා අපේ හැම චර්යාවකින්ම හිත, කය, වචනය කියන ත්‍රිවිධ ద్వාරයම හරියට සම්මා ගුණයෙන් යුක්තව හසුරුවන්නේ නම් සම්මා වාචාවක් කොට සම්මා කම්මන්තයක් කොට සම්මා ආජීවයක් කොට සම්මා සතියක් කොට ඔබ ක්‍රියාවට නම් වන්නේ නම් පින්නතුනි චර්යා බෝසත් නිසා උදා වෙන්නේ මංගල්‍යයක්මයි. අවමංගල්‍යයක් උදා වෙන්නේ. ඒ නිසාවෙන් අපි දිවි ගෙවන මේ සමාජයේ ඔබ පතන්නේ නිවන් නම් හැබැයි පින්නතුනි ඒ ලෞතුරා බුදුන් දැක නිවන් දකින්නට යන ඔබ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත යුතුයි. ඒ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්නට මෙලව ජීවිතයේ අපට අපි අනුගමනය කරන මේ බෞද්ධ දර්ශනය පිළිබඳව අවබෝධයක් මූලික දැක්මක් පදනමක් මුලින්ම ගොඩනගා ගත යුතුයි. ඒ ගොඩනගා ගන්නා වූ පදනම චර්යාව සිරිත විරිත අපි ශික්ෂාකාමීව බෞද්ධයෙකුගේ නිත්‍ය සීලය වූ පංචශීලයේ සිට ප්‍රතිපත්ති ගරුක චර්යාවන්ගෙන් නිර්මාණය කළ යුතුයි. නොයසේ නම් ඔබට ඒ පතන කිසිම නිවනකට නිදහසකට ප්‍රීතියකට සැපතකට ලම් වෙන්නට නොහැකි. ඒ නිසා සත්පුරුෂයන් හැටියට ලෞතුරා අමාමෑණී බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ මේ 38ක් වූ මගුල් කරුණුවලින් යුතු මේ මහා මංගල සූත්‍ර දේශනාව ඇතුළු ආචාර විද්‍යාත්මක සූත්‍ර දේශනාවන් නිතර නිතර ශ්‍රවණය කරමින් අවබෝධ කර ගනිමින් ජීවිතය දකින්නට විඳින්නට ඉඩකඩ සලස්සාගෙන ගමන් කරනු ඇතැයි බලාපොරොත්තුවෙන් ලෞතුරා තථාගත තුනුරුවනේ ආශිර්වාදය ඔබට නිරතුරුව මේලත් මිනිස් ජීවිතයට
ලැබේවාය කියන පැතුමෙන් අද දම් සභා මණ්ඩපය නිමා කරනවා. ඔබ හැම දෙනාටම උතුම් වූ රත්නත්‍රයේ ගුණ බෙලෙන් මේ ගෞතම සම්බුද්ධ රාජ්‍යයේදීම චතුරාර්ය සත්‍ය ධර්මයෝ අවබෝධ වීමෙන් සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් කියන මගඵල පිළිවෙලින් නිර්වාණ අවබෝධය ලැබේවා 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 කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධානුශාසනං කලට වැසී වසීවා කෙත්වතු සාරවේවා සත්සිත් නිවේවා රජය දැහැමින් ලොවැඩවේවා. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ධම්ම දේශනං. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛං තුමං පරන්ති. සියලු දෙනාම ඔය ඉන්න තැන්වල ඕමම ඉන්න පිරිකර පූජා කළායින් පස්සේ පින් අනුමෝදන් කරනවා. පුණ්‍යානුමෝදනාවෙන් පස්සේ දන් සැලකුත් තියෙනවා. සියල්ලම නිමා කරමින් සියලුම මිය පරලොව ගිය අපවත් වී වදාළ යතිවර ගුණගරුක ස්වාමීන්ද්‍ර වර ප්‍රමුඛ සතර පේරුවේ දායක කාරකාදී නෑදෑ හිත මිතුරන්ටද පුණ්‍යානුමෝදනා කරමින් සන්තෝෂයෙන් විසිර යමු. පූකුලම ශ්‍රී ඥානෝදයාරාම විහාරස්ථ සතර පේරුවේ දායකකාරකාදීන් සියලු සමිති සමාගම් ඒකරාශී කර ගනිමින් මලී විමලරත්න මහත්මා මැතිනිය පවුලේ නෑයෝ මිය ගියපු මලී විමලරත්න මැතිඳුන්ගේ දෙමව්පියන්ට පින්පතා, මැතිනියගේ පියාට පින්පතා, සුජීවත්ව සිටින අම්මට දිගාසිරිපතා, ගෞරවනීය විහාරගණයේ අපවත් වී වදාළ ස්වාමීන්ද්‍ර වර ප්‍රමුඛ ගෞරවනීය මහා සංඝරුවනට නිවන් පින්පතා, සුජීවත්ව වාසය කරන අපි හැම දෙනාගේම කුල දෙතුවන්ට සතුට සැනසීම ප්‍රීතිය සෞභාග්‍ය නිරෝගී භාවයේ ප්‍රාර්ථනා කරමින් අපි හැම දෙනාගේම ධර්මඥානය අවදිකොට යහපත් මිනිසෙකු වීමට පැතු ප්‍රාර්ථනා පෙරදැරිව සිද්ධ කරන ලද මේ දම් සභා මණ්ඩපයේදී ධර්මදානමය මහා පුණ්‍ය කර්මයක් කළා. ඒ කළා වූ පින්කමේ බෙලෙන් ඔබට ලැබුණු දාන සීල භාවනාදී ත්‍රිවිධ පුණ්‍ය ඵල ධර්මයෝම ඒ සියලු මිය ගියපු ඥාති ප්‍රාණකාරාදීන්ටත් ඔබටත් මටත් සසර භවදුක් නසා ලබන අමා නිවන් සුව පිණිසම හේතු වාසනා වේවා වෙත්වා වෙම්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.
සියලු දෙනාම වන්දනා කරගන්න පින් අනුමෝදන් වෙමු. ඉච්චිතං පච්චිතං තුයං කිප්පමේව සමිජ්ජතු සබ්බේ පූරෙන්තු චිත්ත සංකප්පා චන්දෝ පන්න රසී යතා ත්‍රායිතර තිලක සකලඤ්ඤය සාගර පාරගතානි සේසනායක ගුණරත්න මන්දිරායමානෝ භාග්‍යවත් අරිය සම්ම්‍ය සම්බුද්ධ සරුවඤ්ඤ රාජෝත්තමයාණන් වහන්සේ විසින් මధుර මනෝවර කොට කුරවීකනාද ගම්බීරාලාපෙන් දේසිත මීරිදී සද්ධර්මයෙන් කොට සද්දේශනා කරවාගෙන වතපිලිවෙතේ යෙදමින් අන්‍යෝන්‍ය වාසයෙන් සුවද සබද තාපවත්වමින් පූකුලම ශ්‍රී ඥානෝදයාරාම විහාරීය පරිසරයට ඒකරාශී වී පුදන ලද මේ ධර්ම දානයාගේ මහා කුසල බලය කරන කොටගෙන අපි හැම දෙනාටම මහත් වූ ලෝක සේවාවක් කරමින් ජන්මාන්තරගත වන්නට යෙදුණු අපවත් වී වදාලා වූ නායකාමුදුරුවන් වහන්සේ වරප්‍රධාන විහාර ගණයේ අපවත් වී වදාළ මහ සංගරුවන පිම්මන්තයින් හැටියට පින් ගන්නට බලා සිටින්නේ නම් උන්වහන්සේලාටත් මේ වෙහෙර විහාර අංගෝපාංගයන් නිර්මාණය කරන්නට අතීතයේ සිට මේ දක්වාම ආයු වර්ණ සැප බල ප්‍රඥා කියන මහා බල සම්පත්තීන් කැපකොට විහෙස මහන්සි වී මිය පරලොව ගිය සියලු කුල දෙටුවෝ පින් ගන්න වේ නම් ඒ හැම දිනාටමත් ඔබටත් මටත් ජාත්‍යාදී දුකින් නිදහස්ව ලබන සදා සුන්දර අජරාමර සංඛ්‍යාත අමෘතමා නිර්වාණ ලාභයෙන් සැනසීම ලැබේවා ලැබේවා ලැබේවායි සිතා චිත්ත ප්‍රීතියෙන් යුක්තව සාදරයෙන් පින් අනුමෝදන් විය යුතු. ඔහොම වන්දනා කරගමු. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලಂತಿ ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේ වච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු. සියලු දෙනාටම තුනුරුවනේ අනන්ත ගුණ බලයෙන් ජය ශ්‍රී මහා බෝහාමුදුරුවන්ගේ පිහිට ආරක්ෂාවෙන් දළදා හාමුදුරුවන් වහන්සේගේ උතුම් බුද්ධ තේජානුභාවයේ බලයෙන් යහපත් වූ අනාගත දිවි පෙවතක් මනු සමාජයක් දකින්නට විඳින්නට අපට වරම් වේවා කියන හැඟීමෙන් සාදු කියලා ප්‍රාර්ථනා කරන්න හැමෝටම තෙරුවන් සරණයි. හරි මම පුතේ. සාදු සාදු සාදු. සකල ජනහිත සදහන් අමාවෙන් සැනසූ තිලෝගුරු අමාමෑණේ බුදුපියාණන් වහන්සේ දේශනා කරන්නට යෙදුණු ශ්‍රී සිත් සද්ධර්මය දහම් බිඳුවක් ලෙසින් ඔබගේ යුග සවන්පත් අතරට එකතු කරමින් ශ්‍රී සද්ධර්මයේ පිපාසිතව සිටින සදැහැති ඔබට වටිනා කියන දහම් කරුණු ඔබගේ ජීවිතයට ගලපා දෙමින් ඔබට දැනෙනසේ බුදු වදන් කියා දුන්නු අපේ කාලේ අපිට බිහි වුණු සැබෑ යතිවරයාණන් වහන්සේ නමක්. හරි හැටි ඇසට නින්දක් නැතිව හරි හැටි කුසට ආහාරක් නොමැතිව මේ මහා සත්කාරය බුදු දනන් වෙනුවෙන් මේ ලක් දෙරණ තුලම බොහොම ගෞරවයෙන් යුතුව වැඩම කරමින් යන ගමන් මග තමයි ඒ එක් නවාතැන් පොලක තමයි පූක්කුළම මේ පුදබිමට වැඩම කරමින් ඔබගේ ජීවිතයට වටිනා කියන ඒ දහන් කරුණු කියා දුන්නේ. ඒ තුළින් ඔබගේ ජීවිතය සුකිත මුචිත කරගන්නට මහෝපකාරී වනවාට කිසිම සැකයක් නැහැ. අද දින මෙම ධර්ම දේශනාව සඳහා වැඩම කෙරුවේ බොහොම ගෞරවයෙන් යුතුව ගල්කිරියාගම සමාධි භාවනා මධ්‍යස්ථානාධිපති දෙස් විදෙස් ධර්මදේශක ත්‍රිවිධ හමුදා ධර්මදේශක නම කියන්නට අවසරයි පූජ්‍ය කාගම සිරිනන්ද ස්වාමින් වහන්සේට විහාරස්ථ දායක සභාව වෙනුවෙන් පුණ්‍ය ආනුමෝදනා මේ මොහොතේදී සිදු කර ලබනවා. ඒ වගේම මෙම
අසිරිමත පින්කම මෙලෙසින් සංවිධානය කර ගැනීමට හැකියාව ශක්තිය නිරායාසයෙන්ම ලැබුණේ මලී විමරරත්න මහතා ඇතුළු ඒ පවුලේ සියලු දෙනාගේ බැතිබර පුණ්‍යබර දායකත්වයත් මේ අසිරිමත් පින්ක මෙලෙසින් ඔබගේ නෙත්මායිමට ගෙනෙමින් ඒ වටිනා කියන දහන් කරුණු ඔබගේ ජීවිතයට ගලපා ගනිමින් වැරදුණු තැන නිවැරදි මගකට යොමු කර ගන්නට ලැබීම අතිශයින්ම දුර්ලභම අවස්ථාවක් හැටියට මෙම අවස්ථාව සිහිපත් කරමින් ඒ වගේම පූකොළඹ පුදබිමේ වත්මන් විහාරාධිපති ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ කාර්යක සංඝ සභික නම කියන්නට අවසරයි පූජතර වලකුඹුරු මුල්ලේ සුමංගල නායක සමඳුන්ගේ පැහැසර අනුශාසකත්වයට මේ පින්කමට ලැබුණ වගත් ඒ වගේම විහාරස්ථානයේ විහාරාධිකාරී හිමිපාණන් වහන්සේගේ අනුශාසකත්වයට මුසු කරන්නට යෙදුණා.